වන දුර්ග ජල දුර්ග අතරින් අපි එනවා තවත් ඉදිරියට. බලමුකෝ කොහාටද යන්නේ කියලා. ඔව් දේවාලේ. කපු මහත්තයාගේ දේවාලේ තමයි ඈතින් පේන්නේ. ආදිවාසී නායක කපිල ඇත්තෝ තමයි අර ඉන්නේ. පේනවන ඉන්න උජාරුව. පරම්පරාවෙන් උරුම වෙච්ච පොරවත් කරේ තියාගෙන දේවාලෙ දිහා බලාගෙන කුමක්ද කරන්නට හදන්නේ? කතුර වෙනුවට පිහියක් රැගෙන අද ඇවිල්ලා දරට. ඕම් බලන්නකෝ. ඒ යාළුවෝ දෙන්න. පහේ පන්තියේ මෝඩ යාළුවෝ ආශ්‍රය කරන මටත් හොඳ වැඩේ. මීට අවුරුදු කිහිපයකට ඉහතදී මෙතන තිබුණේ කුමාරගේ වරකහේනෙන් විවාහ ජීවිතයට ඇතුළත් වුණු කුමාර මේ ස්ථානයේ තමයි ගේ තනාගෙන තිබුණේ. ඔය තියෙන්නේ මැරිච්ච බං කරාඹු ගහ.